සපුනා නිල් මානෙල් කුමුදු සමන් මල් අතරේ, සල් සපුනා නිල් මානෙල් කුමුදු සමන් මල් අතරේ. හොඳයි. කුඩා ගායනය නම් අපහසුයි ඔබට. දෙවෙනි වටේට යන්නට තව ගීතයක් මදි. දෙන්න ඕන. එක ගීතය අපි හැමෝටම දීලා තියෙන්නේ. ඔක්කොටම දෙන්නේ එක ගීතයයි. මම රෝහලක ඉඳලා මගේ ඇහැ පොඩ්ඩක් අප්සෙට් වෙලා මම ටිකට් කපාගෙන වැඩේට ආවේ. ඒක තමයි ඔබ උත්සාහය අපි අගය කරනවා ඇත්තටම ඉතින්. ගායනා කරනවා නම් කවුරු හරි මේ ගීතේ මෙහෙම මම කියනවා මම වයින් කරාට කමක් නෑ. ඒ තරම් මේ ගීතේ ගායනා කරන්න දැඩි ආයාසයක් ගන්න ඕනේ. අන්න එහෙම ප්‍රශ්නයක් තියෙනවා. මම ඒකයි මේ ගීතේ තෝරගත්තේ. මොකද අනිත් අය වගේ සරල ගීත තෝරගෙන අපිට තේරුමක් නෑ. වැඩක් නෑ. ඒක තමයි. නූතන පරම්පරාව ගායනා කරන ගීතට වඩා මේ ගීතේ වල අර්ථයක් තියෙනවා. අර්ථ රසය බොහොම සරුයි. අර්ථය එන ගැඹුරුයි. ඔව්. තාලය ගැඹුරුත් දැන. ගේනවා කියන එක ලේසි වැඩක් නෙමෙයි. ඔබ මේ එහෙම ගේනවා නම් මම ඉවත් කරනවා. මම ඇත්ත නෑ අර්ථය හොඳයි. ඒකේ තාලයත් ගැඹුරු තාලයක් තියෙනවා. ඉතින් ඔය තාලෙට එහා තාලයක් කෙනෙකුට කරන්න පුළුවන් නම් කරනවා නම් මම කියනවා ප්‍රශ්නයක් නෑ මම ඉවත් කරාට. අපි දැන් ගොඩක් ඉතින් මහන්සි වෙලා ආපු නිසා ඉතින් අර ආරම්භක අවස්ථාව එහෙම වුණාට සම්පූර්ණ ගීතය ඇහුවනම් සමහර විට අර මොකක් හරි තීරණයක් දෙන්න පුළුවන් කියලා මට හිතෙනවා. එහෙනම් තවත් තව පාරක් ගායනා කරන්න පුළුවන්. සල් සපුනා නිල් මානෙල් කුමුදු සමන් මල් අතරේ කුඩා රන් මලේ පවා සුවඳ දිග හැරේ, පළිඟුරුවන් මිනිමුතු මෙන් පහන් කරනවා, එබඳු පහන් අඳුරු විමන් එළිය කරනවා, වැලි තලේ සැඟවෙලා යටින් ඇදෙනවා, එය ඇඟී නෙත මගේ කඳුළු සලනවා. ස්තුතියි. හොඳ රසිකයෙක් බව පේනවා. නමුත් ගායනයේදී යම් යම් අපි මෙතනදී යම් කිසි දර්ශක මිනුම් දඬු තියෙනවා. ඉතින් ඒක අනුව තමයි තේරෙන්නේ නැත්තේ. අපි බොහොම ස්තුතියි ආවට. වැඩි නැගිට නැගිට එන අය අපි ඉතින් ඇත්තටම අපි දණින් වැටිලා හිටපු අපි දෙපයින් එන්න සිරස මෙහෙම හරි අපි අවස්ථාවක් වේදිකාවක් දුන්නේ එක ලොකු දෙයක් අපි සතුටු වෙන්න ඕන. මොකද මේ දශක බර ගානක කරන වැඩක් නෙමෙයි. ඔව්, ඒක මම ඒ පිළිබඳව හොඳ අවබෝධයක් තියෙනවා මට. අපි නැවත හමු වෙමු. බොහොම ස්තුතියි ආවට. මොනරාගට ආවොත් එහෙනම් අපිව.